මහත්තයා අදත් අර කෑ ගැස්සෙන ජූස් එකම දෙන්නද? අදත් කියන්නේ මල්ලි මීට කලින් අපි ඇවිල්ලා නෑනේ. මිස් ආවේ නැති වුණාට මහත්තයා නම් ආවනේ. මං හිතන විදිහට මල්ලි වරද්දගෙන ඉන්නේ. මට වරදින්න විදියක් නෑ. දෙසැම්බර් 25 නත්තල් දවසේ මහත්තයා ආවේ. මං දෙසැම්බර් 25 මෙහෙ ආවෙත් නෑ. ජූස් බිව්වෙත් නෑ. මං වැඩ. ඇයි මහත්තයා කිව්වේ ඒ මිස් ජූස් එක බීලා වාව් කියලා කෑ ගහනවා බලන්න ආසයි කියලා. මහත්තයා Facebook ඉන්නේ ලක්මාල් සිල්වා කියලා. එදාම අපේ පේජ් එකත් ෆලෝ කරලා අපිට රිවිව් එකකුත් ලිව්වේ. මේ තියෙන්නේ මිස් මහත්තයා අපිට ලිව්ව රිවිව් එක. ලක්මාල් සම්ස නම් මහා බල්ලෙක් නේ. මිස් ගියා නේද? ජූස් එක තේ එකක් දාලා දෙන්නද? ටේක් අවේ ටේක් අවේ දාලා ගහගනින්. කිළියේ.